ආයුබෝවන්, සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැමෝටම. අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ එළවලු මල්ල YouTube channel එකත් එක්කයි. අද 2026 මාර්තු මස 26 වනදා. අද දවසේ දඹුල්ල විශේෂිත ආර්ථික මධ්‍යස්ථ ගණන් වෙනස් වුණේ කොහොමද කියලා දැන් අපි බලමු. චැනල් එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලත් ආදරයෙන් ඉල්ලනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මෙන්න මේ විදියට තමයි අද දවසේ එළවලු මිල ගණන් වෙනස් වෙලා තියෙන්නේ. ගෝවා රුපියල් 70ත් 100ත් අතර, මල් ගෝවා රුපියල් 150ත් 200ත් අතර, බෝංචි රුපියල් 250ත් 280ත් අතර, කැරට් රුපියල් 260ත් 300ත් අතර, බීට් රුපියල් 40ත් 50ත් අතර, තක්කාලි රුපියල් 40ත් 50ත් අතර, රාබු රුපියල් 30ත් 40ත් අතර, නෝකෝල් රුපියල් 100ත් 120ත් අතර, කැකිරි රුපියල් 25ත් 30ත් අතර, පිපිඤ්ඤා රුපියල් 30ත් 50ත් අතර, වැටකුළු රුපියල් 70ත් 80ත් අතර, බණ්ඩක්කා රුපියල් 70ත් 100ත් අතර, පතෝල රුපියල් 30ත් 60ත් අතර. කරවිල අද දවසේත් කරවිල මිල ගණන් ඊයේට සාපේක්ෂව සුළු පහත වැටීමක් සිදුව තිබෙනවා. අද දවසේ කරවිල රුපියල් 80ත් 100ත් අතර, තුඹ කරවිල රුපියල් 600ත් 650ත් අතර, වට්ටක්කා රුපියල් 80ත් 100ත් අතර, තිබ්බටු රුපියල් 590ත් 600ත් අතර, එළබටු රුපියල් 120ත් 130ත් අතර, දඹල රුපියල් 100ත් 130ත් අතර, මෑකරල් රුපියල් 30ත් 50ත් අතර, දෙහි රුපියල් 90ත් 100ත් අතර, මාළු මිරිස් රුපියල් 100ත් 150ත් අතර, අමු මිරිස් රුපියල් 250ත් 280ත් අතර, වියලි මිරිස් රුපියල් 980ත් 990ත් අතර, නයි මිරිස් රුපියල් 400ත් 700ත් අතර. නයි මිරිස් මිලත් ඊයට සාපේක්ෂව සුළු අඩුවීමක් සිදුව තිබෙනවා. ඉඟුරු රුපියල් 290ත් 300ත් අතර, කහ රුපියල් 170ත් 180ත් අතර, ආනයනික ලොකු ලූණු රුපියල් 150ත් 170ත් අතර, ආනයනික අරතාපල් රුපියල් 150ත් 160ත් අතර, සුදු ලූණු රුපියල් 380ත් 390ත් අතර, බෙල් පෙපර් රතු රුපියල් 600ත් 700ත් අතර, බෙල් පෙපර් කොළ රුපියල් 600ත් 700ත් අතර, බෙල් පෙපර් කහ රුපියල් 500ත් 600ත් අතර. බෙල් පෙපර් මිලත් ඊයට සාපේක්ෂව අද දවසේ සුළු පහත වැටීමක් සිදුව තිබෙනවා. එහෙනම් හෙට දවසේත් වෙනස් වන එළවලු මිල ගණන් එසැනින් දැනගන්න අප හා එක්වන්න. එහෙනම් අදට අපි ගිහින් එන්නම්. ඔබට සුබ දවසක් වේවා.